दरुवंगे दुख कंदुलू दाकिन दा देवलो सीट आत पा एक कंदु लैली सलना अम्मा वरुने अम्मा वरुने मम इकन गई एनाट दट एक बेह स्कूलट दूड़ा दूर ये स्कूल गुड़ दूर निशा मट फैन बेहनी किमेंट एवदी बेर उन्नीसमेंट कौर हर मुख्यडे सूखल मंगला की अना मट मे लडे सूपा दिन्न मलिंग हिटिया वगे मट दूवल फैनला इन पुलवा विद्य तेट मट आप कौर की उपारियाट मट मी मगे मे सूपर कल दिन मगे एक गुडा कड़क तीयन गेदर बड़ मुकुतना गेदर तिबुन तिबुनवा मे आट आप ये वाट तीयला विकुनाला मे गे वितरा दें तीयन दिन वहाले वितराय तीय मे की आदाय मैं अरंग धरवर तमा वीदंकरा मेके मे वेला कंड इतने कखना मे धरव मे अति तमा वीदंकरा Sri Lankan's number one quality gilame andun service provider Vasanthaye Mahagethura Kadavatha Malambini Tambuwa Vasanthaye Mahagethura Mama wetuna passe mama hospital ekata ekkan giyata passe umpire ekata denma umpire en kolombata denmata passe mama operation kara operation karata passe mata evidinna beruna kakkuma inen pallayata pan nathiyala thibuna ඊට පස්සේ මම රාගමුට දැම්මන පස්සේ ෆිසියොතෙරපි කරා ෆිසියොතෙරපි කරලා මාස 3කට පස්සේ ඒගොල්ලෝ මට තනියම මගේ වැඩ කටයුතු කරගන්න මේ විතරයි මට හදලා දුන්නේ ඒගොල්ලෝ කිව්වා මට ඇවිදින්න බෑ මේ ඔයාට තනියම වැඩ කටයුතු කරලා දෙන්න මේ හදලා දෙන්නම් කියලා කිව්වා ඊට පස්සේ එහෙම වෙලා මම ගෙදර ආවා ගෙදර ඇවිල්ලා ඊට පස්සේ දැන් මින්නීරින් තමයි බෙහෙත් කරන්නේ සතින් දෙකෙන් දෙකට යනවා බෙහෙත් කරන්න दासी दा हक अनुट साली वीलिट दीटवासे ए दीला तमाइ अभी मिन्नीरी बेहेकर अपचिट दिखाकितर हई एनाट बेहेकर साली ने अपचिट दनसत्र दाह लक्ष पनसत्र दाहकितर गीलतीनवा अपचि गोवित तमाइ एम होयानीट होयान मे अमार ඒටි මට යන්න ගානට යන්න ඒ නිසා ගොඩක් කල් යනවා බෙහෙත් කරන්න හිමේ මේ යන්නේ එතනට ඕලෙවල් කරන කරාට පස්සේ තමයි මම වැටුනේ කොළඹ රෝහලෙදි තමයි මට රිසර්ට් ආවේ ඔපරේෂන් එකට සතිය කියලා තමයි රිසර්ට් එක ආවේ ඒ වුණාට මේ මං අස ඉගෙන ගන්න දැන් මගේ මේ අස්නීප තත්ත්වෙත් එක මට දැන් ඉගෙන ගන්න ඒවත් එක්ක අතපස් වෙලා තියෙනවා ඒ නිසා ඒක අයින් කරලා දැන් මේ बेहद करेंगे असनी देंगे अपचिटा दें अद्यापन वेड कटोते मगे मे लेडेटाई हेम मे साल अम्मा मट वो इगन गाने पुलवा मम्म इगन ओलवल कर लूनाट पासीताई माँ वेटने वेटला मगे सुषुनावे स्ना ब्लोकना ईट पास मम्म प्रतिपाल मम्म रोहले ईट पास मम पासना मे एवनाट मट एल करना बेरोना मगे मे असन भी तत्ते मम आसे मे वोट कैंपस् गिहिलान मेपी पत्ते गुरुवर एवनाट मट एक मम हित ओल करना मट होनाट मट हों बेरोना मगे इसना ता वेडकर निसा इट पास मम एक मम बेहेकर मे लेडेट एवनाट अपचिला गोवितरा मम्म स्कूल कॉले हट अपचिला गोवितर हेम साली तिबुना एवनाट मगे लेडेट मुदेन वीदरला हेमदेमदेला मम्म इकन गई एवनाट दट एक बेह स्कूल दूर
ඒනිසා මේ ස්කෝල්ට යන්න ගොඩක් දුර නිසා මට ෆයින් යන්න බැහැනේ රෝකර් එකෙම යන්න ඕනේ ඒ නිසා මට තනියම මං වැඩ කටයුතු යනකොට මගේ පොත්පත් තාම බලනවා මට ඉගෙන ගන්න ආසයි මං ආසයි මියුසික් පැත්තෙන් මියුසික් ටීචර් කෙනෙක් වෙන්න ඒ නිසා මට ඒව ඔක්කොම දැන් නැති වෙලා තියෙන්නේ ඉගෙන ගන්න ආසයි ඒ වුණාට මට ඒව ඔක්කොම නැති වෙලා තියෙන්නේ මේ ලෙඩ නිසා මම ඉගෙන ගන්න ආසයි ඒ වුණාට ස්කෝල්ට යන්න බෑනේ ඕකරකින් කිලෝමීටර් දෙකක් විතර තියෙනවා යන්න ඒ නිසා වීල් එක යනවා නම් උදේ සවස දෙකේම යන්න ඕනේ අප්පච්චිට එහෙම සල්ලි දෙන්න මගේ ලෙඩේටයි ඉගෙනීම් කටයුතු වලටයි දෙකටම සල්ලි දෙන්න අප්පච්චි ගාව නැහැ ඒ නිසා මේ ඉගෙනීම හැමම නවත්තලා මගේ මේ ලෙඩේ ගැන තමයි දැන් බෙහෙත් කටයුතු කරන්නේ. ඔව් අප්පච්චි අම්මයි කවුරු හරි මගෙත් එක්කම ඉන්නවා. ඒ නිසා එයා දැනක්වත් කර බෑ සම්පූර්ණයෙන්ම එයාලා වැටිලා ඉන්නේ. මොකද අම්මා නැත්තම් අප්පච්චි එදෙනගෙන් කවුරු හරිම කෙනෙක් මංගාව ඉන්න ඕනේ. මොකද මට තනියම මගේ වැටි කරගන්න අමාරු නිසා. මම හොඳින් හිටපු කාලේ මට හොඳට දුවන්න පුළුවන්. මම තරඟ වලින් දිනලා පවා තියෙනවා. මම වොලිබෝල් පවා ගහලා තියෙනවා. මම ඒ වගේම පවා දිනලා තියෙනවා. මම ඒකේ කැප්ටන් වෙලා හිටියා. ඒ නිසා මම මේ ඒ වගේ ගොඩක් දක්ෂයි. ඊට පස්සේ මං අයි මියුසික් මට පුළුවන් මට සින්දු කියන්න පුළුවන් මං ඒ වගේ දිනලා තියෙනවා ඒ පැත්තෙන් තමයි මං ක්‍රීඩා පැත්තෙන් සහ මියුසික් පැත්තෙන් තමයි මම යන්න හිතන් හිටියේ ඒ වුණාට මට මේ අසනීප මේ මං වැටුණාට පස්සේ ඒ දේ මට කරගන්න බැරි වුණා මොකද මට ඇවිදින්න බැරි වුණානේ ඒ නිසා මට කවුරු හරිම කෙනෙක් ඉන්නවා නම් මේ ලෙඩේ සුව කරලා දෙන්න මං ඇඳලා කියන්නම් මට මේ ලෙඩේ සුවපත් කරලා දෙන්න මං කලින් හිටියා වගේ මට දුවලා පැනලා ඉන්න පුළුවන් විදිය තත්ත්වයට මට ආපහු කවුරු හරි කෙනෙක් උපකාරයක් විදියට මට මේ මගේ මේ සුවපත් කරලා දෙනවන මගේ ලෙඩේ ඒක යාට ගොඩාක් පිං මම පැය හතරක් විතර මේ වෝකරකින් ඇවිදිනවා ඊට පස්සේ ඇඳෙද්දී ඇඟිලි හොලවනවා ඒ ඇඟ කකුල් දෙක දෙපැත්තට පුළුවන් විදිහට උස්සලෙම තියෙනවා ඒ මේ සාමාන්‍ය පෙළ විභාගයේ කරන කාලේදී මම තමයි දුව වැටුනේ ඒ වැටුණාට පස්සේ මේ මහව හොස්පිටල් එකට ඇතුළු කරා මහව හොස්පිටල් එකෙන් අම්පාරට යවුවා අම්පාරෙන් කොළඹ ජාතිකරෝහලට ඇතුළු කරා ඊට පස්සේ මාස 6ක් ජාතිකරෝහලේ හිටියා ඒ ඉඳලා තමයි දැන් ওই මින්නේරියේ මේ ආයුර්වේද රෝහලේ ප්‍රතිකාර මින්නේරි ආයුර්වේද රෝහලේ දැන් ප්‍රතිකාර ලබන්නේ මින්නේරි ආයුර්වේද රෝහලට මෙහෙම සිවිල් එක යන්න ඕනේ 16000ක් වෙනවා ගිහිල්ලා එන්න බෙහෙත් කුලිත් එක්කම මේ ත්‍රිවිල් කුලිත් එක්කම සතියෙන් සති දෙකින් දෙක වගේ යන්න ඕනේ මේ ඉතින් එන්න ඉතින් දැන් ගොයිතන් කටයුතු කරලා තමයි ඉතින් අපි ගොයිතන් කරලා තමයි ජීවත් වෙන්නේ ගොයිතන් දැන් සමහර මේ කාලවල නම් ඉතින් හොඳ ආදායම් තියෙනවා ඉතින් වැඩි අපි මේ අහස්දීන් ගොයිතන් කරන පුජ්‍යලෝනේ වෙන ඉතින් රැකියාවක් වෙන රැකියාවක් ඇත්තෙත් නැහැ ගොයිතන් කරලා තමයි ජීවත් වෙන්නේ ඉතින් ගොයිතන් මේ අවුරුද්දේ නම් නියගෙන් ඔක්කොම විනාශ වුණා පොහොර මිල අධිකය හින්දා අපිට මේ ගොයිතන් ගොඩක්ම අඩාරයි ඒකින් දකින් ප්‍රතිකාර කරන එක නතර කරලා තමයි තන දැනට තියෙන්නේ මේ මේ වීදම් නැති හින්දා ඉතින් මේ දුවට දැනට වීදම් කරන්න මට මේ පුළුවන් හැකියාවක් නැහැ මේ මෙයා ඉගෙන ගන්න හරි දක්ෂයි මෙයා ඉතින් මං පුළුවන් හැටියට මං මේ කන්නේ කන්න මේ එන ආදායම දරුවට තමයි වීදම් කියලා 154ක් මං වීදම් කරලා තියෙනවා දැන් මේ වෙනකොට දැන් ඒකින් දා මේ මං හොයාගන්න ඒ මුදල දරුවට වීදම් කරලි විරිටන් මේ පොහොර වලටයි බෙහෙත් වලට ඒවට වීදම් කරන්න වැඩිපුර වීදමක් කරන්න පුළුවන් කමක් නැහැ දැන් ඉතින් ඒකින් දා දැන් දරුවටම අර වෙලා ඉන්නේ මේ
සාමාන්‍ය සුළුවට තමයි දැන් ගොවිතැන කරගෙන ඒකෙන් එන ආදායමක් ඉතින් එයාට වේදන් කරලා ඉන්නවා. අරන් තියෙනවා. ඉතින් මම ඉස්කෝල යන කාලේ ගති සහතික තමයි මේ. ඒ නිසා දැන් මට අසිනිප වුණාට පස්සේ දැන් මේ ඔක්කොම මියුසික් ක්‍රීඩා ඒ ඔක්කොම කඩා කප්පල් වෙලා දැන් මට ඉස්කෝලේ යන්න බැහැ. මේ ඒ නිසා යන්න මේ ආසයි මට අපු ඉගෙන ගන්න ඕනේ. ඒ නිසා ඒ වුණාට කරගන්න බෑ අප්පච්චිලාට. මේ දැන් මගේ ඉගෙනීම් කටයුතු වලටයි මගේ ලෙඩේ සම්බන්ධයට වීදම් කරන්න සල්ලි නැහැ. ඒ නිසා මම මගේ ඉගෙනීම් කටයුතු අයින් කරලා මගේ අසිරිප්පේ ගැන තමයි මගේ කකුල දිස්සලා තමයි වැටුනේ. ඊට පස්සේ තමයි මගේ මේ දැන් පස්සේ අද තමයිතුරු මේ ඉස්කෝලේ යන්න ඉස්කෝලේ වැඩක් කරගන්න බැරුව ගියා. ඒ වැටුණ වැටුළු පාටන. ඔව් මට ඉගෙනීම කටයුතු කරගන්න බැරි වුණා. මොකද මේ මට ආසයි. ඒ වුණාට මේ මගේ දැන් මේ ව්‍යායාමයත් එක්ක මට පාඩම් කරන්න එහෙම අමාරුයි. මොකද මේ ඒ විදිහට මට හිටින්නේම නැහැ. අර ඔව් මේ අර හිටිනව එහෙමනේ ව්‍යායාම කරනකොට. ඒ නිසා මට ඒ ඉගෙනීම් කටයුතු ඔක්කොම අඩාල වෙලා දැන් මම අසනීපෙන් තමයි. එතකොට දැන් මේ අසනීප මුලින් වෙච්ච කාලයත් එක්ක දැන් කාලෙත් එක්ක බලනකොට ආට වෙනසක් පේනවා. මේකට වඩා කලින් වඩා හොඳක් පේනවා. ඔව් කලින් ගොඩක් අමාරුලා හිටියා. දැන් ඒට වඩා චුට්ටක් විතර දැන් හොඳයි. මේ කලින්ට වඩා දැන් ටිකක් දැන් හොඳ වෙමින් යනවා කියන එක දැනෙනවා. ඔව් දැන් තව ඉස්සරහටත් මේ විදිහට බෙහෙත් කළොත් ඔයාලට නැගිටින්න පුළුවන් කියන එක ඔයාගේ හිතේ විශ්වාසයත් එක්ක වඩා දැනෙනවා. ගොවිතැන ඉතර මම හොඳට ගොවිතැන් කළා. දැන් මේ මේ පැත්තේ වගා කරගන්න මේ බීජයට හරි මේ ගන්න සල්ලි නැති හින්දා මේ පොඩ්ඩක් තමයි කරගත්තේ. මේ තියෙන්නේ මම ගොවිතැන තමයි පොඩ්ඩයි කරගත්තේ. ඉතින් දැන් මේ පොඩි ආදායමක් මලවන්න පුළුවන් නේ. මෙහාට කැලේ ඔය පුරන් වැදිලා තියෙන්නේ. ඉතින් බීජයට ගන්න සල්ලි නෑ. මෙයාට විදන් කරද්දී මේකින් තමයි පොඩ්ඩක් කරගෙන ඉන්නවා. කරගත්තත් මේකේ ආදායම මේ අරන් දරුවට තමයි වීදම් කරන්නේ. මේ මේකේ මේ වේලක්වත් කණ්ඩ ඉතුරු වෙන එකක් නැහැ. මේ දරුවක් මේ අතිනේ පිට තමයි ඔක්කොම වීදම් කරන්නේ. ඉතින් ආයෙත් මේ වාගේ මට කට්ටි දාලා වැඩ කරන්න පුළුවන්. ඉස්සර මං වැඩ කරා හැම. දැන් තනියම තමයි මේ වගාව කරගෙන යන්නේ. ඒත් ඉතින් නිකක් කලර මේක නාදුනොත් විනාසුනොත් ඒත් ඉවරයි. අවුරුදු දෙකක් තිස්සේ දැන් ගොවිතැන් කරනවා. පොඩිට පොඩි තමයි කරන්නේ. මේකේ ඒ ආදායම අරගෙන දරුවර තමයි වීදම් කරන්නේ. මාසෙට ඉතින් කොච්චරද වීදමක් කියනවා? මාසෙකට රුපියල් 30,000ක් විතර වීදම් කරනවා. මාසෙකට රුපියල් 30,000 බෙහෙත් වලට. බෙහෙත් වලට. මෙයා වර්ණි අප්සරා දරුවගේ අම්මා. මම මෙයා ආඹ ගෙඩියක් කඩන්න ගිහිල්ලා මේ ආඹ අත්තක් කඩන් තා මෙමෙට වැටුනේ. ඒ වැටිලා දැන් අවුරුදු මේ දෙක යන්නේ. දෙකත් ඉවර වෙලා යන්නේ. දැන් ඉතින් මේ වෙනකොට දැන් ඉතින් ඉගෙන ගන්න සත්පල් කරගන්න තරම්වත් අපිට වීදම් කරන්න සල්ලි නෑ. දැන් බෙහෙත් එහෙත් වලටවත් සල්ලි නෑ. දැන් මෙයාට ඕනනම් කොමඩ් එකක් ඕන, බාත්රූම් එකක් ඕන. මෙයාට එහෙම ගොඩක් අපහසු තමයි. පුටුවක් කපාගෙන මම ඔය බාත්රූම් එකට කියන්නේ එළියට අරන්ගින් තමයි ටොයිලට්ම. නැත්තම් දැන් පහසුකම් ගොඩක් එයාගේ ලෙඩේ හැටියට මට පහසුකම් දෙන්න බෑ. මට පුළුවන් හැටියට මම පුටුවක් කපාගෙන තමයි දැන් ඔය ටොයිලට් එකටම අරන් යන්නේ. ගොඩක් අඩුපාඩු තියෙනවා. ගෙදර බඩු මුකුත් නැහැ. දැන් ගෙදර තිබුන් තිබුණවා මෙයාට අපි ඒවා උකහට තියලා විකුණලා මේ ගේ විතරයි දැන් තියෙන්නේ. දැනට වහලේ විතරයි තියෙන්නේ අපිට. දැන් ගොඩක්ම ඉතින් අන්තිම අඩියට වැටිලා තමයි ඉන්නේ. මාත්‍යා ඉතින් කරන්න දෙයක් නැහැ. මට ඉතින් කියාගන්නවත් තේරෙන්නේ නැහැ මාත්‍යා මොකද කරන්නේ කියලා. දැන් කොළ පාරුවේදයක් තියෙනවා කියලා කියනවා. යන්න තත්ත්වයක් නැහැ. අපිට තේකේක් නැතිනවා. මෙහෙම තැන වලට අරන් ගියා නොඳයි කියනවා. ඉන්දියාවේ අරන් ගියා නම් ළමයා තනිපිනේ එහෙම තරම් මිනිසු කිව්වට ඉතින් අපිට තත්ත්වයක් නැහැ නේ. ඉන්දියාවේ නේ කොහේ නේ ලංකාවේවත් අපිට අරන් යන්න තරම් තත්ත්වයක් නැහැ අපිට.
දැනට ඒතර මින්නේරි එහෙම යනකොට කොච්චර දුර යතුමක් යනවද මින්නේරිට අපි කලින් යනකොට අපිට 35000ක් විතර ගියානේ මින්නේරියට මාසයකට දෙපාරක් යනවා එතකොට 35000ක් 70000ක් විතර මාසයකට ඕන අපට 70000ක් විතර ගියා ඊට පස්සේ ඒකත් ඉතින් බෑ එහෙම කරන්න නතර කරා ඒකත් මහත්තයා කුලී වැඩ කරලා ඉතින් ගොවිතැනුත් කරලා ඉතින් ගොවිතැන හරියන මාසවලුත් තියනවා ඒවා ඉතින් නියගෙන් වැස්සෙන් හානි වෙලා අපිට එහෙම අන්තිම අඩියට වැටෙන කාලෙත් තියෙනවා එහෙම හැමක් කන්නම වගේ අපිට ආදායම් ගන්නවත් බෑ ඒ වෙනකොට කුලී කොටල් දැන් මහත්තයාත් හැප්පෙන්නේ නැහැ තව අසනීපවක් මහත්තයර තියනවා දැන් මහත්තයර කුලී වැඩ කරගන්නවත් බෑ දැන් දරුවා නිසාම අවුරුදු ගානක් දැන් කුලී වැඩ කරලා දැන් අප ගොඩ ගන්න බැරි වෙලා තමයි දැන් ඉන්නේ මොකද ඇවිල්ලන්නේ මට දරුවව සනීප කරගන්න තරම් තත්ත්වයක් නැති නිසා මට උදව්වක් තමයි මං ඉල්ලන්නේ මට දරුවව සනීප කරගන්න ඕනි සනීප කරන්න පුළුවන් කියලා මට හිත විශ්වාසයි ඒ විශ්වාසය මට තියෙනවා මට සනීප කරගන්න උදව්වක් දෙනවා නම් බොහොම පිං ඔව් දැනට මේ දුව වෙනුවෙන් මොනවද ඕන කිව්වේ දැන් අර මොනවද උපකරණ වගේක් ඕන කිව්වනේ මොනවද ඕන මේ කොමඩ් එකක් මට බාත්รูම් එකක් වගේ හදාගන්න මේ දරුවව එහෙම එකක් නැති නිසා මම පුටුවක් කපන් තමයි තියාගෙන ඉන්නේ නැති දරුවව එහෙම බාත්รูම් එකක් කොමඩ් එකක් එහෙම නැහැ අපේ ගෙදර රෝද පුටුවක් එමුනේ රෝද පුටුවක් ඕනේ නැහැ දැන් අවශ්‍ය නැහැ රෝද පුටුව මේ මේවා තමයි දැන් අවශ්‍යයට රෝද පුටුව ඉදලා තමයි යාට තුවාල හැදුනා ඊට පස්සේ රෝද පුටුවට මම දැම්මේ නැහැ ඊට පස්සේ හිමින් හිමින් මම අල්ලගෙන අඩි දෙක මේකේ මාරු කරලා මාරු වැටක් තිබුණා ලී වෙලෙන් හදාගෙන ඒ වැටේ එහෙම එහෙම අරන් ගිහිල්ලා මම අල්ලගෙන මෙයා රෝද පුටුවේ මම අයින් කරා මෙයා තුවාලයක් හැදিলা කොළඹ හොස්පිටල් එකට දාලා තමයි ඒ තුවාලේ අපිට ඒ කෙනෙක් උදව් කරලා මම අරන් ගිනත් තමට තත්ත්වයක් තිබුණ නැහැ එහෙම අරන් යන්න තරම් පින් උදිසා එක්කෙනෙක් අරන් ගිහිල්ලා එයා බෙහෙත් අරන් අපිට දුන්නා ඒක ගෙනල්ලා දැම්මා අපිව ඊට පස්සේ තුවාලේ බොහෝ දුරට දැන් ඒ කටිය පින් සිද්ධ වෙන්න දැන් හොඳයි දැන් තුවාලේ තව පොඩ්ඩක් ඒ තියෙනවා තාම හොදක් නැහැ තුවාලෙත් මේ ඇඳ තුවාලනේ ඔව් ඇඳ තුවාල ආයිබෝන් හැමෝටම ඉතින් අද දවසේ අපි ඇවිල්ලා ඉන්නේ අම්පාර දිස්ත්‍රික්කයේ මහවැය ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ වරාපිටිය කියන ගම්මානයට ඉතින් මේ ගම්මානයේ මේ දියණියගේ කතාව ඔබ අහන්නට ඇති ඉතින් වයස අවුරුදු 19යි අවුරුදු 17 දී අධ්‍යාපනයේ හදාගෙන ඉන්නකොට තමයි අනතුරකටපත් වෙලා මේ පොදුවට පෙළේ ස්නායු සම්බන්ධ තෙරපීමක් සිද්ධ වෙලා මේ වෙනකොට ප්‍රතිකාර ලැබමින් සිටින්නේ. ඉතින් මේ දියණිය බලාපොරොත්තු වෙනවා උදව් උපකාරයක්. ඉතින් අද දවසේ අපි ඒ සම්බන්ධයෙන් ඔබට කියන්නට තමයි මේ ආවේ. අවුරුදු දෙකක් තිස්සේ මේ දියණිය ප්‍රතිකාර ලබා ගන්නවා. ඉතින් මේ තාත්තා ගොවිතැන් කරලා තමයි ජීවත් වෙන්නේ. මේ අවුරුදු දෙක ඇතුළත මේ දියණිය වෙනුවෙන් ලක්ෂ 54කට අධික වියදමක් දරලා තියෙනවා වෛද්‍ය කටයුතු සඳහා. මේ වෙනකොට තමන්ට වගා කටයුතු පවා කරගන්නට නොහැකි තත්ත්වයක් උදා වෙලා තියෙනවා. මොකද මේ දියණියගේ සාර්ථක කටයුතු වෙනුවෙන් මේ දියණිය වෙනුවෙන්ම ඇරෙන්නට වෙලා තියෙනවා. ඒ නිසා තමන්ගේ ගොවිතැන් කටයුතු පවා අඩාල වෙලා තියෙනවා. ඉතින් මේ වෙලාව වෙනකොට මේ දියණියගේ ඉදිරි වෛද්‍ය කටයුතු වලට මුදල් වියදම් කරන්නට අපහසුතාවයෙන් තමයි මේ අය පසු වෙන්නේ. ඉතින් අපි ඔබට කියන්නේ ඔබට පුළුවන් කෙනෙක් ඉන්නවා නම් මේක දකින කවුරුන් හෝ කෙනෙක් ඉන්නවා නම් මේ දියණියගේ ඉදිරි වෛද්‍ය කටයුතු වෙනුවෙන් උදව් උපකාරයක් ලබා දෙන්නට කවුරුන් ඉන්නවා නම් ඉදිරිපත් වෙන්නට කියලා අපි ඔබෙන් ඉල්ලනවා. ඒ වගේම තමයි අධ්‍යාපන කටයුතු වලට ඉතා දක්ෂ දියණියක් අපස සාමාන්‍ය පෙළ හදාරලා විභාගේ ලිව්වට පස්සේ තමයි මේ අනතුරට මුහුණ දෙන්න වෙලා තියෙන්නේ. මේ අනතුරෙන් පස්සේ තමයි විභාග ප්‍රතිඵල පවා ඇවිල්ලා තියෙන්නේ. මේ දියණිය අපස සාමාන්‍ය පෙළ පාස් වෙලා තියෙනවා. නමුත් උසස් පෙළ කරන්නට බැරි තත්ත්වයක් උදා වෙලා ඒ අධ්‍යාපන කටයුතු වලට දක්ෂ දියණියක් ඉදිරියට අධ්‍යාපනය හදාරන්නටත් බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් සුභවාදී ප්‍රතිචාරයක් බලාපොරොත්තු වෙන මේ දියණිය වෛද්‍ය කටයුතු වලට මුහුණ දෙමින් ඉන්නවා. මේ වෙලාවේ මේ අයට ඉදිරියේදී කරගන්නට මේ පහසුකම් වලට මුදල් වියදම් කරන්නට අපහසුතාවයක් තමයි තියෙන්නේ. අන්න ඒ නිසායි අපි ඔබට මේ පුංචි දියණිය ගැන විස්තර කියන්නේ. ඉතින් මේ පියාට හිමි ගිණුම් බංකයක් තියෙනවා. අපි ඔබට එය සඳහන් කරන්න මොකද මේ අයගෙන් උදව් උපකාර අත්‍යවශ්‍යයි. මේ ගිණුම් බංකය අපි සඳහන් කරන්න මේක පීපල්ස් බැංක් මහජන බැංකුව මේක මහා බ්‍රාන්ච් එක වෙන්නේ මහා ඔය මේක මේ පියාගේ නමට තමයි මේක තියෙන්නේ මේ දියණියගේ මේකේ නම විදියට සඳහන් වෙන්නේ
ටිකිරිවන්නේ මුදියන්සේලාගේ ගුණ බණ්ඩා ටිකිරිවන්නේ මුදියන්සේලාගේ ගුණ බණ්ඩා මේකේ ගිනුමංකේ තමයි 181 2 1 7 0 181 2 1 7 0 220 මේක තමයි මේ දියණියගේ පියාට හිමි ගිණුම් අංකය ඔබට කරන්න හැකි උපකාරයක් තිබෙනවා නම් ලබා දෙන්න කියලා අපි ඔබෙන් ඉල්ලනවා ඒ වගේම තමයි මේ දියණියගේ අසනීප තත්ත්වය සුව කරන්නට හැකි කවුරුන් හෝ මේ මේ කතාව දකින්න කවුරුන් හෝ වෛද්‍යවරයෙක් හෝ කවුරුන් හෝ මේ සම්බන්ධ දැනුම තියෙන කෙනෙක් ඉන්නවා නම් මේ අය වෙනුවෙන් උපකාරයක් ලබා දෙන්න අපි මේ අයව සම්බන්ධ කරලා දෙන්න මොකද තරුණ දියණියක් ඉතින් මේ සුව වෙමින් ඉන්න වෙලාවේ දැන් මේ වෙලාවේ නැති බැරිකමත් එක්ක ඒක යලි ආපස්සට හරවන්නට ඉඩ නොදී කවුරුන් හරි උපකාරයක් ලබා දෙනවා නම් මේ ජීවිතය මේ තරුණ ජීවිතයක් ඉස්සරහට සතුටින් ජීවත් වෙන්නට පුළුවන් විදිහට පරිසරය හදලා දෙන්න කියලා අපි ඔබෙන් ඉල්ලනවා अम्मा वरुणे अम्मा वरुणे सम्मा संबुदु अम्मा वरुणे दरुवन्गे दुख कंदुलु दकिनदा देवलो सीट आत पा कांदु लैली सलना अम्मा वरुणे